Welcome to my little garden. මේ මගේ UK වල තියෙන පුංචි ගෙවත්ත. මීට මාස දෙකකට කලින් වගා කළ මගේ පුංචි නිවිති පැලේ පළ අද නෙලා ගන්නවා. මිලානි කිචන් එකෙන් ඉවත දමන ලූණු පොතු, අල පොතු, සුදු ලූණු පොතු, පිත්තර කටු, එළවලු වල ඉවත දමන සියලුම දේවල් දමා කොම්පොස්ට් කර කොම්පොස්ට් පෝර සාදා මගේ පුංචි ගෙවත්ත පෝෂණය කර එහි ප්‍රතිඵල අද මම නෙලා ගන්නවා. මේ මගේ නිවිති පළදාව. ඔබත් කර බලන්න. පුංචි සතුටක් දැනෙනවා මේවා දැක්කම.